ඔයත් කැමතිද කිසිම software එකක් download කරන්න නැතුව AI විතරක් use කරලා තනියෙන් වීඩියෝ එකක් create කරගන්න. මොකද කැමති නැති වෙන්නේ. හැමෝම ආසයි. ඉතින් අද වීඩියෝ එක අන්න ඒ විදිහට AI use කරලා AI video editing site එකකින් තනියම වීඩියෝ එකක් create කරගන්න විදිය. ඉතින් ඔයා මුලින්ම යන Google browser එකට browser එකේ ගිහලා search කරන්න ඕනේ capwin.com කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. එතනින් continue with Google කියන එක වරක් ක්ලික් කරන්න ඕනේ. දැන් අපි ඕනම දෙයක් කරන්න අපි මුලින්ම account එකක් හදා ගන්න ඕනේ. මුලින්ම අපි මෙන්න මෙතන continue with Google දීලා අපිට පුළුවන් account එකක් මෙතනට add කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට automatically account එක create වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ වැඩ කරන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතනින් අහනවා අපේ මොනවද මේක පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි එකට පුළුවන් ඕන work දෙන්න, ස්කූල් ප්‍රොජෙක්ට් එකක් වගේ කරන්න නම් ස්කූල් දෙන්න පුළුවන්. නැත්නම් personal project එකක් ගන්න ඔයාලට පුළුවන් personal project දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක දෙන්න I creative structure කියලා. ඊට පස්සේ email, other TikTok නැත්නම් other කියන එක දුන්නොත් ඔයාලට ගොඩක් ලේසි වෙයි. ඊට පස්සේ අපිට පුළුවන් බලාගන්න මගේ workforce එක හදාගන්න මෙතන අපි මීඩියා එකක් ඇඩ් කරන්න ඕනේ. ඉතින් මම මේ මීඩියා එක ඇඩ් කරගන්නවා. ඊට අපි next දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක close කරගන්න. close කරගෙන අපි මෙතන click කරමු create new project කියන එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට දැන් වීඩියෝ create කරන්න තියෙන්නේ. ඉතින් first ඔයා කරන්න ඕනේ ඔයා යන්න ඕනේ වගේ වීඩියෝ එකේ size එක හදාගන්න. ඉතින් ඔයා size එක කිව්වම හදන්නවා. අපිට පුළුවන් වීඩියෝ TikTok size එක හදාගන්න, Instagram short ඒ වගේම Facebook වීඩියෝ එකේ size එකට එහෙම හදාගන්න. ඉතින් අපි මේක TikTok වීඩියෝ එකක් කරනවා නම් අපිට පුළුවන් මෙන්න මේ 9.16 දෙන්න. නැත්නම් අපිට පුළුවන් 16.9 කියන ගියක් දෙන්න. ඉතින් අපිට පුළුවන් YouTube කරනවා නම් 16.9 ගේ දෙන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මෙතන add media කියන උඩ පාර ක්ලික් කරලා අපේ browser එකෙන් මොකක් හරි media එකක් මේකට upload කරන්න. ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ එක මෙතනට ඩ්‍රැග් කරන්න ඕනේ. ඊට පස්සේ අපි පුළුවන් බලා ගන්න මෙන්න මේ වීඩියෝ එක දැන් මෙතන ලෝඩ් වෙනවා. අපි බලමු මේක ලෝඩ් වුණාට පස්සේ අපිට මොනවා වගේ දේවල්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම හිතනවා මේක අපි අර අනිත් CapCut අර අපි හිතන ප්‍රොෆෙෂනල් නැත්නම් ලොකු වැඩ කරන්න පුළුවන් ප්‍රොෆෙෂනල් වීඩියෝ එඩිට් කරන software වලට වඩා මෙන්න මේ පුංචි software එක හොඳයි. software ගන්න මෙතන මේක site එකකින් අපි කරන්නේ මෙන්න මේ site එක හොඳයි කියලා. ඉතින් අපි මෙන්න මේක රෝල් කරලා බලමු. ඉතින් ඔන්න ඉතින් දැන් අපේ වීඩියෝ එකේ ඒ quality එකෙන්ම පොඩ්ඩක්වත් අඩු නොවි බලා ගන්න හැකියාව තියෙනවා. දැන් අපිට පුළුවන් මේක අලුතෙන් ටෙස්ට් එකක් එහෙම ඇඩ් කරගන්න. ඉතින් අපි හිතමු දැන් ඉන්ට්‍රෝ එකක් වගේ හදනවා කියලා. ඒකට අපිට පුළුවන් මෙතනට ගිහිල්ලා ටෙස්ට් කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් කැමති ටෙස්ට් එකක් මේක දෙන්න. මෙන්න මේ වගේ ටෙස්ට් ගණනාවක් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මේ ටෙස්ට් එක මෙතනට ඩ්‍රැග් කරනවා. ඊට පස්සේ මම මේක රීසයිස් කරගන්නවා. රීසයිස් කරන්න තියෙන අපිට මෙන්න මේ වගේ සරල විදිහට. ඊට පස්සේ මෙතන මේක මම පාලයට ගිහිල්ලා මෙතන ටයිප් කරනවා IC Academy code කියලා. ඊට පස්සේ මම මේක මැදට වගේ ගන්නවා. පොඩි ස්මෝල් කරනවා. මෙන්න මේ තැනට වෙන්නම තියෙනවා. ඊට පස්සේ මම යනවා තව වීඩියෝ ක්ලිප් එකක් මේකට ඇඩ් කරගන්න. මේ වීඩියෝ ක්ලිප් එක ක්‍රොප් කරගන්න නැත්නම් මේ කට් කරගන්න නැත්නම් ස්ප්ලිට් කරගන්නවා. ඊට පස්සේ මම ආයි මීඩියා වලට ගිහිල්ලා add media කියන එකට ගිහිල්ලා click to upload කියන එකට ගිහිල්ලා මගේ browser එක open කරගෙන මම තව මොකක් හරි media එකක් මේකට දා ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනට ආයි මේක drag කරගන්නවා. ඊට මේකත් අපි මෙන්න මේකට මෙහෙම එකතු කරලා මේක play කරලා බලමු. ඉතින් අපිට පේනවා දැන් මෙතන ඒ වීඩියෝ එකත් මෙතන පෙන්නනවා. ඉතින් මම ඒකට තව ටෙස්ට් එකක් ඇඩ් කරගන්නවා. මෙන්න මෙතන ටෙස්ට් කියන එකට ගිහිල්ලා ඒකට මම ඇඩ් කරගන්නේ මෙන්න මේ ටෙස්ට් එක. අපිට පුළුවන් ඒක යටින් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. මම සෙන් දෙනවා ප්‍රෝග්‍රෑමින් කියලා. ඊට මේක මෙන්න මේ විදිහට රීසයිස් කරගන්නවා. මෙන්න මේ ගානට මේක තියාගන්න. ඊට පස්සේ මේකත් මම ස්ලිප් කරගන්න නැත්නම් අපි කට් කරගන්නවා කියන විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට ආයෙත් තව මීඩියා එකකට ඇඩ් කරගන්න ඕනේ. ඒකට මම යනවා ආයෙත් මගේ browser එකට ගිහිල්ලා තව මොකක් හරි මීඩියා එකකට ඇඩ් කරගෙන ඒක මේකට දානවා. ඉතින් මෙන්න මේ විදිහට මම වීඩියෝ එක මේකට ඇඩ් කරගත්තා. ඒක නිකන් subscribe button එකක්.
ඉතින් අපි මේක ක්ලික් කරලා බලමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි දැන් අපේ වීඩියෝ එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ තව ඉස්සරහට වැඩ කරලා ඔයාලට පුළුවන් ඕන මේ සබ්ටයිටල් ඇඩ් කරගන්න ටෙක්ස්ට් ෆයිල් එකක් දීලා නැත්තම් ඔයාගේ ස්ට්‍රක්චර් එකක් එහෙම හදාගෙන මේකට දෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක දැන් අපි හිතමු ඔයාලට මේක එක්ස්පෝර්ට් කරගන්න ඕනේ කියලා. එක්ස්පෝර්ට් කරගන්න ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් ප්‍රොජෙක්ට් කියන එකට ගිහිල්ලා mp4 කියන එක ක්ලික් කරලා මෙතන export as mp4 කියන එක ක්ලික් කරන්න. අපිට පුළුවන් ඊට පස්සේ මේක සේව් වෙනවා බලා ගන්න. අපි බලමු මේක සේව් වෙනවා කියලා. ඉතින් මේක ඩවුන්ලෝඩ් වෙන්න ඕනේ කියන්නේ මෙන්න මේක පිරෙන්න ඕනේ අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මෙතනින්. අපි ඩවුන්ලෝඩ් වුණාට පස්සේ බලමු. මෙතනින් බටන් එක ක්ලික් කරලා ඉතින් මෙන්න මේ විදිහට මේක එක්ස්පෝර්ට් වුණා. අපි දැන් මේක ඩවුන්ලෝඩ් කරගමු. ඉතින් ඔයාලා පේනවා දැන් මේක මෙන්න මේ විදිහට මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. දැන් අපි ෆයිල් එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් වුණ එක බලමු. ඉතින් ඔයාලා පේනවා දැන් අපි එඩිට් කරගත්ත වීඩියෝ එක මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි AI use කරලා වීඩියෝ එක එඩිට් කරන්නේ. ඉතින් හරිම සරලයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඔයාලට මේක තේරෙන්නේ නැති මොන හරි මෙතනක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක තාම ලයික් කරන්නේ නැත්නම් ඔයාගේ ආදරණීය ලයික් එකත් මේක එකතු කරන්න. ඒ වගේම ඔයා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම පළවෙනි subscribe button එක click කරලා අපිත් එක්ක මේවැනි වීඩියෝස් බලන්න එකතු වෙන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්. We do it.